ඔයගොල්ලෝ සියලු දෙනාම Dilee Beauty channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් කාලෙකින් තමයි වීඩියෝ එකක් අරන් එන්නේ. මම ගිය පාරක් පොරොන්දුන එක දිගටම වීඩියෝ ගේනවා කියලා. ඒත් මම පොඩ්ඩක් බිසි වුණා. මට ඒ හින්දා වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. මොකද මම ලංකාවේ පොඩි කාලයක් හිටපු හින්දා ඉතින් මම නැවතත් හස්බන්ඩ් රටට ආවා. ඉතින් මම හිතනවා අද ඉඳන් මට දිගටම ඔයගොල්ලන්ට වීඩියෝ ගේන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒකට ගොඩක් සමා වෙන්න ගොඩක් අය මගෙන් පෞද්ගලිකව මැසේජ් දාලා ඇහුවා අයියෝ වීඩියෝ කරන්න නැත්තේ අක්කේ කියලා. ඉතින් මට පොඩ්ඩක් ලයිෆ් එක බිසි වුණ හින්දා වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඉතින් අද අනිවාර්යයෙන්ම කියනවා මෙතනින් පස්සේ මගේ channel එකෙන් හැම සතියෙම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් බලා ගන්න පුළුවන් කියලා. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතුවා අපේ මූණ පැහැපත් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අපේ මූණ පැහැපත් නැහැ, අඳුරු ලප කැලල් තියෙනවා, කුරුල තියෙනවා, ඩ්‍රයි ගතිය තියෙනවා ස්කින් එකේ වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඉතින් අද මම කියලා දෙන ෆේෂියල් එක පැක් එකක් ඒක ඔයගොල්ලන්ට සතියට දවස් දෙකක් විතර කරාම ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵල අනිවාර්යයෙන්ම ලබා ගන්න පුළුවන්. ඉතින් මේකට අපි පාවිච්චි කරන්නේ ආමන්ඩ් යොදාගෙන තමයි මේ ෆේස් පැක් එක හදන්නේ. මූලික අමුද්‍රව්‍ය තමයි ආමන්ඩ්. ඉතින් ආමන්ඩ් වල තියෙන ගුණ ඔයගොල්ලෝ මං හිතන්නේ ගොඩක් දන්නවා. ආමන්ඩ් කියන්නේ විටමින් E ඒ වගේම කැල්සියම් ගොඩක් තියෙන ආහාරයක්. ඒ වගේම තමයි මේ ආමන්ඩ් ඇට අපිට අපේ ශරීරයට අභ්‍යන්තරයෙන් වගේම බාහිරිනුත් ලොකු පෝෂණයක් අපේ ස්කින් එකට දෙන්න පුළුවන්. ඉතින් තව අනිකුත් අමුද්‍රව්‍ය තමයි කොමාරිකා, මීපැණි, ග්ලිසරින් වගේ දේවල් යොදාගෙන තමයි මේ පැක් එක අපි හදන්නේ. ඉතින් මගේ පරණ වීඩියෝ වල ඕන තරම් මම කියලා තියෙනවා මීපැණි, ග්ලිසරින්, කොමාරිකා වලින් අපිට ශරීරයට අපේ ස්කින් එක ලස්සන කරගන්න තියෙන ප්‍රයෝජන මොනවද කියලා. එහෙනම් අපි පැක් එක කරලා බලමු කොහොමද කියලා ඒක හදාගන්න විදිය. අපි බලමු මොනවද අවශ්‍ය කරන ද්‍රව්‍ය කියලා මේ ට්‍රීට්මන්ට් එක කරගන්න. අපිට ඕන වෙනවා ආමන්ඩ් ඇට. මේ තියෙන්නේ ආමන්ඩ්. මම ආමන්ඩ් ඇට ටික කුඩු කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ තියෙන්නේ කුඩු කරගත්ත ආමන්ඩ් ඇට ටික. ඔයගොල්ලන්ට බ්ලෙන්ඩර් එක දාලා හරි පොඩි වංගෙඩියකට දාලා හරි මේ ටික කුඩු කරගන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ කොමාරිකා ජෙල්. එතකොට මේ තියෙන්නේ ග්ලිසරින්. මේ තියෙන රෝස් වෝටර්. ඒ වගේම මීපැණි තියෙනවා. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් තියෙනවා. අපි දැන් බලමු කොහොමද හදාගන්නේ කියලා මේ පැක් එක. මම මේකට aloe vera කොමාරිකා හැන්දක් මේ විදිහට දාගන්නවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අරගන්න පුළුවන් ආමන්ඩ් ඇට කොච්චරද කියලා. මම නම් මෙතනට ආමන්ඩ් ඇට 10ක් විතර ගත්තේ. ඊට පස්සේ ඒක හොඳට කුඩු කරගත්තා බ්ලෙන්ඩර් එකට දාලා. ඊට පස්සේ මම මේකට දානවා රෝස් වෝටර් හැන්දක්. රෝස් වෝටර් වල තියෙන ප්‍රයෝජන ඔයගොල්ලෝ මොනවද කියන්න දන්නවා. සම්මේ තියෙන තෙතමනි ආරක්ෂා කරලා දෙනවා. සමට සිනිදු කරලා දෙනවා. ඒ වගේම තමයි ග්ලිසරින්. ග්ලිසරින් කියන්නේ සම පැහැපත් වෙන්න ගොඩක්ම ප්‍රයෝගී වෙන දෙයක්. ඒ වගේම තමයි මීපැණි. මීපැණි ඉස්සරහට අතීත කාලේ ඉඳන්ම ගොඩක් අය මේ මීපැණි කියන දේ ලස්සන වෙන්න රූපලාවන්‍ය නිෂ්පාදන වලට භාවිතා කරලා තියෙනවා. මගේ පරණ වීඩියෝ වල තියෙනවා මේ වගේ කොහොමද තියෙන අපේ සමට ලස්සන වෙන්න මොනවද තියෙන බෙනිෆිට් කියලා මගේ පරණ වීඩියෝ වල තියෙනවා. ඔයගොල්ලන්ට ඒව බලන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට මේ ටික හොඳට මේ විදිහට කලවම් කරගන්නවා. හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් හැන්දක් දාගන්නවා මේ විදිහට.
දැන් සමහර අයට ෆ්‍රෙෂ් මිල්ක් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එහෙම නැති වුණොත් සාමාන්‍ය වතුර හැන්දක් වගේ එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික මෙන්න මේ විදියට හොඳට කලවම් කර ගන්නවා. දැන් අපි මේ පැක් එක හදාගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ බලමු අපි මූණේ ආලේප කරාම මොනවද තියෙන ප්‍රතිඵල කියලා. ඉතින් ඔයගොල්ලෝ දැක්ක මම කොහොමද ආමන්ඩ් ෆේස් පැක් එක හදාගත්තේ කියලා. ඉතින් හරිම ලේසි දෙයක් තමයි මේ පැක් එක හදාගන්න. පොඩි අමුද්‍රව්‍ය ටිකක් විතරයි ඕන වෙන්නේ. ආමන්ඩ් ඇට ටික හොයාගන්න එක ඉතින් ටිකක් අමාරු වෙන්න පුළුවන්. ඒකට ලංකාව සුපර් මාකට් වල ආපිකෝ එකේ ෆුඩ් සිටි වල ආමන්ඩ් ඇට ගන්න තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පොඩි ප්‍රමාණයක් මිලදී ගන්න පුළුවන්. අනිත් දේවල් නම් ඉතින් අනිවාර්යයෙන්ම ගන්න තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ ෆේස් පැක් එක කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝ ළඟදී මනවාලියක් වෙන්න ඉන්නවා නම් බ්‍රයිට් කෙනෙක් වෙන්න ඉන්නවා නම් ඒගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා මේ ෆේස් පැක් එක කරන එක. ඔයගොල්ලන්ට වෙඩින් එක දවසේ ලස්සනට ඉන්න පුළුවන්. ඉතින් ආමන්ඩ් කියන්නේ ගොඩක්ම අපේ ශරීරයට අවශ්‍ය කරන දෙයක්. ගොඩක් වෙලාවට මේ රටවල් වල ඇරබික් ලේඩිස්ලා මෙහෙම දවසට ආමන්ඩ් ඇට 5ක් ආහාරයට ගන්නවා. මොකද ඒගොල්ලෝ දන්නවා ආමන්ඩ් ඇට වල තියෙන ගුණ මොනවද කියන්න. ඉතින් ආමන්ඩ් කියන්නේ ශරීරයේ අභ්‍යන්තරයෙන් වගේම බාහිරිනුත් අපිට ලස්සන වෙන්න තියෙන දෙයක්. ඉතින් අනිවාර්යයෙන්ම මේ ෆේස් පැක් එක හදලා බලන්න කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ෆේස් පැක් එක. මේ ආමන්ඩ් ඇටවල විටමින් E බහුලව තියෙනවා. ඒ වගේම කැල්සියම්. ඉතින් අපේ ශරීරයට ගොඩක්ම අවශ්‍ය වෙන දෙයක් තමයි විටමින් E. ඉතින් ඒ වගේම ශරීරයට ආමන්ඩ් ඇට වලින් අභ්‍යන්තරයෙන් පෝෂණය දෙන්න පුළුවන් කැල්සියම් වගේ දේවල් වලින්. ඒ වගේම තමයි මේ ආමන්ඩ් ෆේස් පැක් එකෙන් අපේ ශරීරයේ තියෙන තෙතමනේ ආරක්ෂා කරලා දෙන්නත් පුළුවන්. ඉතින් බලමු එහෙනම් මේ පැක් එක මූණේ ආලේප කරලා කොහොමද කියලා. මේ පැක් එක මූණේ ආලේප කරලා විනාඩි 10ක් විතර ඉඳලා ඔයගොල්ලන්ට තේරෙනවා පැක් එකක් ආලේප කරපුවම පොඩ්ඩක් වේලුණාට පස්සේ තමයි හොදලා අරින්න ඕනේ. ඇස් යට එහෙම ඔයගොල්ලන්ට ආලේප කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඇස් යට කළු පැහැවිලා තියෙනවා නම් ඒ ගතිය නැති කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මූණ විතරක් නෙමෙයි අපේ මේ බෙල්ල අවටත් මේ ෆේස් පැක් එක ආලේප කරන්න පුළුවන්. මේ පැක් එක ඔයගොල්ලන්ට ඕන මුළු ශරීරෙම උනත් ආලේප කරන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ මේ පැක් එකක් අපි මූණේ ආලේප කරාම ඇත්තටම කතා කරන්න හොඳ නැහැ. මම මේ වීඩියෝ එකේ හින්දා කතා කරාට. ඉතින් කතා කරන්නේ නැතුව විනාඩි 10ක් විතර ඉඳලා ඊට පස්සේ හොදලා අරින්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දැක්ක මම කොහොමද ආමන්ඩ් ෆේස් පැක් එක කරගත්තේ කියලා. මම ඔයගොල්ලන්ට මගේ මූණෙත් ආලේප කරලා පෙන්නුවා. ඉතින් ඔයගොල්ලන්ට දැන් මගේ ස්කින් එක පේනවා ඇති. ඇත්තටම මේ පැක් එක ගොඩක් හොඳයි. මම කිව්වා වගේ අපේ මූණට ලොකු දීප්තියක් ලැබලා දෙනවා. ඒ වගේම තමයි අම පැහැපත් කරලා දෙනවා. ඒ වගේම කළු ලප කැලල් තියෙනවා නම් ඒ වගේම හිරු එළියට ආවරණය වෙලා අපේ මුහුණ අර පොඩ්ඩක් මේ ඩැමේජ් වෙලා තියෙනවා නම් ඒ ගතිය නැති කරගන්නත් පුළුවන්.
ඉතින් අනිවාර්යයෙන්ම සතියට දෙපාරක් විතර මේ පැක් එක කරන්න. මොකද ඕනට වැඩි ඕනම දෙයක් හොඳ නැති නිසා සතියට දෙපාරක් කරාම ඇති. ඒ වගේම ඔයගොල්ලන්ට මම කිව්වා වගේ ළඟදී බ්‍රයිට් කෙනෙක් වෙන්න ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ පැක් එක කරන්න ඔයගොල්ලන්ට වෙඩින් එක දවසට ලස්සන බ්‍රයිට් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් පොරොන්දුනා වගේම අනිත් සතියේ තාපහුව අලුත් වීඩියෝ එකක් අරගෙන එනවා අනිවාර්යයෙන්ම. ඉතින් ඔයගොල්ලන්ට මෙච්චර කාලයක් මගේ channel එකත් එක්ක හිටියට ගොඩක් ස්තුතියි. මොකද මට වීඩියෝ ගේන්න බැරි වුණත් ගොඩක් අය මගෙන් කමෙන්ට් දාලා එහෙම ඇහුවා ඇයි වීඩියෝ ගේන්නේ නැත්තේ කියලා. ඉතින් අදින් පස්සේ එක දිගටම වීඩියෝ ගේනවා කියලාත් මම ප්‍රොමිස් වෙනවා. ඉතින් ලබන සතියේත් හමු වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. යාළුවෝ අතරත් share කරන්න කියලා ඉල්ලනවා. ඉතින් ලබන සතියේ හමු වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.